සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එක ගොඩක් interesting වීඩියෝ එකක් වෙයි. අනිවාර්යෙන්ම වීඩියෝ editing කරනවා නම් ඒ වගේම Adobe Premiere කරනවා නම් ඔයා වීඩියෝ shoot කරනවා නම් මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම බලන්න ඕන. ඉතින් ප්‍රධාන වශයෙන්ම අද කතා කරන්නේ ඔයා වීඩියෝ එකක් shoot කරද්දී ඒ වගේම වීඩියෝ එකක් edit කරද්දී ඔයාගේ අතින් සිද්ධ වෙන ප්‍රධාන mistakes පහක් ගැන. ඉතින් mistakes නම් ගොඩක් තියෙනවා. ඒ අතරින් මම හිතුවා කතා කරන්න ඕනම mistakes පහක් මේ තියෙන්නේ කියලා. ඉතින් ඒක නිසා මම mistakes පහක් තෝරගත්තා. ඉතින් මේ mistakes ටික අවම කරගෙන මේවා මග හැරගෙන ඔයාගේ shoot එක කරගන්න පුළුවන් නම් ඔයාගේ edit එක කරගන්න පුළුවන් නම් මම විශ්වාස කරනවා ඔයාලට හොඳ output result එකක් අරගන්න පුළුවන් කියලා. ඉතින් අනිවාර්යෙන්ම දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක මතක ඇතුව subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් press කරන්න කියලා ඉල්ලීමකුත් කරනවා. ඒ වගේම තමයි වීඩියෝ එකට ආසයි නම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම like එකකුත් දාන්න කියලා ඉල්ලීමකුත් කරනවා. ඉතින් වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට. මම SG Fernandes. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් ස්පෙෂලි කියන්න ඕන මේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ iMyFone Filmy Crew එක. ඉතින් Filmy කියන්නේ ගොඩක් හොඳ වීඩියෝ එඩිට් එකක්. ඔයාලට පුළුවන් ඔයා බිගිනර් කෙනෙක් නම් ඒ වගේම ඔයාලට day to day life එකේ වීඩියෝ එඩිට් කරගන්න ආසයි නම් ඉක්මනින්ම එච්චර වද නොවි ඔයාලට පුළුවන් Filmy software එක use කරන්න. ඉතින් Filmy download කරගන්න link එක මම description area එකේ දාලා තියෙනවා. ඒ වගේම Filmy special event එකක් run වෙනවා මේ දවස්වල Easter event එක. ඔයාලට පුළුවන් පහත link එක follow කරලා ඒ event එකට join වෙලා වටිනා තෑගි දිනා ගන්න. ඉතින් මේ ඉවෙන්ට් එකට ජොයින් වෙන්න ඔයාලට කරන්න තියෙන්නේ Filmy video edit එක install කරගෙන මේකේ තියෙනවා fast video කියලා editing mode එකක්. මේකේ templates තියෙනවා ඔයාලට slide show හදාගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙනවා happy Easter කියලා template එකක්. මේක use කරලා ඔයාගේ photos videos දාලා creation එකක් කරන්න තියෙන්නේ. ඉතින් මේ creation එක ඔයාගේ social media වලට upload කරන්න ඕන. hashtag එකක් තියෙනවා happy Easter with Filmy කියලා. මේ hashtag එකත් ඇතුළුව add කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙනවා ඔයාගේ social media එකට upload කරපු video එකේ URL එක copy කරන් ගිහිල්ලා මේ video description එකේ link එකක් දාලා තිනවා. ඒ site එකට ගිහිල්ලා ඔයාගේ link එක submit කරන්න ඕන. ඊට පස්සේ ඔයා win කරාද නැද්ද කියලා Filmy official YouTube channel එකෙන් ඔයාට announcement එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මොනවද දිනා ගන්න පුළුවන් tag ඔයාට මේ website එකේ පහතින් බලා ගන්න පුළුවන්. ඊටමත් වටිනා tag තියෙනවා. And especially thanks to Filmy Crew for sponsoring this video. Mistake number 1 එක තමයි ඔයා වීඩියෝ එකක් ෂූට් කරද්දී අනිවාර්යෙන්ම වීඩියෝ FPS ගැන ඔයාට හොඳ දැනුමක් තියෙන්න ඕන. ඉතින් මොකක්ද මේ FPS කියන්නේ? FPS කියන්නේ frame per second. ඉතින් ඔයාලා දන්නවා මේ වීඩියෝ එකක් හැදෙන්නේ තප්පරයට frames ගානක් එකතු වෙලා උදාහරණයක් විදිහට frames 25, frames 30, frames 60 මේ විදිහට ඉහළට යනවා. ඉතින් ඔයාලට කැමරා එකේ settings වලින් හදන්න පුළුවන් මොන frame rate එකෙන්ද ඔයාගේ වීඩියෝ එක record වෙන්න ඕන කියලා. ඉතින් උදාහරණයක් විදිහට අපි හිතමු interview එකක් නැත්නම් මම මේ කතා කරනවා වගේ talking head scene එකක් වගේ shoot කරනවා නම් ඔයාට 24 fps ඒ වගේම 30 fps හොඳටම ප්‍රමාණවත්. හැබැයි අපි හිතමු cinematic video එකක් නැත්නම් මොකක් හරි product review එකක් වගේ කරනවා නම් ඔයාට සිද්ධ වෙනවා මේ වීඩියෝ එකට cinematic feel එක දෙන්න මේ වීඩියෝ එක slow motion කරන්න. ඉතින් ඔයා වැරදි fps අගයකින් ඔයාට මේ cinematic shot එක shoot කරන් ඇවිල්ලා ඔයා edit එකට දාලා මේක slow down කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ result එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට පේනවා ඇති වීඩියෝ එක ටිකක් flickering වෙවි වගේ තමයි යන්නේ. කියන්නේ කැඩි කැඩි තමයි මේක slow down වෙලා තියෙන්නේ. ඉතින් මේකට ප්‍රධානම හේතුව ඔයා හරි fps rate එක තෝරපු නැති එක. ඉතින් ඔයා හිතාගෙන ඉන්නවා නම් slow motion එකක් කරන්න ඒ වගේම product review එකක් වගේ කරන්න අනිවාර්යෙන්ම තෝරගන්න 60 fps. මොකද 60 fps අපිට තෝරගත්තට පස්සේ අපිට හැකියාව තියෙනවා මේක editing software එකට ගෙනල්ලා මේ වීඩියෝ එකේ ස්පීඩ් එක 150කින් අඩු කරන්න. ඉතින් මම උදාහරණයක් විදිහට තමයි 60 fps කිව්වේ. මීට වඩා වැඩි frame rate එකක් use කරන්න පුළුවන් නම් හොඳයි. උදාහරණයක් විදිහට 60 ඒ වගේම 120 ඒ වගේම 240 මේ වගේ frame rate එකක් ගොඩක් හොඳයි use කරනවා නම්. හැබැයි අවම ඔයා cinematic type එකේ වීඩියෝ එකක් shoot කරන්න හිතාගෙන ඉන්නවා නම් අනිවාර්යෙන්ම 60 fps record කරන්න. ඉතින් ඒක නිසා ඔයා recording කරන වීඩියෝ කැමරා එක නැත්නම් mobile phone එක GoPro එක මේ වගේ device එකකින් record කරනවා නම් අනිවාර්යෙන්ම සැලකිලිමත් වෙන්න ඒකේ settings හදද්දී ඔයාට අවශ්‍ය fps අගය දෙන්න. දෙවනියට මම කතා කරන්න යන්නේ ඔයාලා කරන ලොකු වැරද්දක්. නැත්නම් මේක ලොකු වැරද්දකටත් වඩා මම මෙහෙම කියන්නම්.
ඔයාලා ලොකු මුදලක් වියදම් කරලා කැමරාස් ගන්නවා, ඒ වගේ මේ කැමරා එකට ලෙන්සස් ගන්නවා. හැබැයි ඔයා විශේෂ උපකරණයක් අමතක කරනවා ලෙන්ස් එකට ගන්න ඕන. ඒ උපකරණය මොකක්ද? ඒ උපකරණය තමයි ND ෆිල්ටර් එක. මේ තියෙන්නේ මම යූස් කරන ND ෆිල්ටර් එක. ඔයාලා සමහර වෙලාවට දැකලා ඇති මේ ND ෆිල්ටර් එක කැමරාවේ ලෙන්ස් එකට ඉස්සරහින් යූස් කරනවා. ඒ කියන්නේ මේක උදාහරණයක් විදිහට කිව්වොත් අපි සන්ග්ලාසස් යූස් කරන්නේ ඊරේලිය වැඩි නිසානේ අපි සන්ග්ලාස් දෙකක් දාලා අපේ ඇහැට කම්ෆර්ටබල් විදිහට සිටුේෂන් එකක් හදාගන්නේ. ඉතින් ඒ වගේම තමයි ND ෆිල්ටර් එකනොත් කරන්නේ එළියේ තියෙන ආලෝකය කන්ට්‍රෝල් කරලා අපේ ලෙන්ස් එක ඇතුළට ගන්න එක. ඉතින් ඇයි අපි එළියේ තියෙන ආලෝකය කන්ට්‍රෝල් කරන්න ඕන? අපි හිතමු අවුට්ඩෝර් ෂූට් එකකට යනවා. ඒ ෂූට් එකට යන දවසේ ඉරේලිය ගොඩක් වැඩි. නැත්නම් ඔයා දවල් වෙලාවක තමයි ෂූට් කරන්නේ. ඔයා ෂූට් කරන සබ්ජෙක්ට් එක ඔයාට ඕනේ සබ්ජෙක්ට් එක හොඳට ફોකස් කරලා බෑග්ග්‍රවුන්ඩ් ඩෙප්ත් එකකුත් නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් එකකුත් තියාගෙන වීඩියෝ එක ෂූට් කරන්න. හැබැයි අපි දන්න කාරණයක් තමයි බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් එකක් ගන්න නම් අපිට සිද්ධ වෙනවා කැමරා එකේ නැත්නම් ලෙන්ස් එකේ aperture එක 2.7 2.5 නැත්නම් 3 මේ විදිහේ අගයකට යන්න. ඉතින් මේ විදිහේ අගයකට ගියහම වෙන්නේ එළියේ තියෙන ආලෝකය ගොඩක් අපේ කැමරා එක ඇතුළට එනවා. ඉතින් මේ වගේ අවස්ථාවලදී සමහර වෙලාවට අපි ෂූට් කරන ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම සුදු පාට වෙනවා. ඒ කියන්නේ ඕවර් එක්ස්පෝෂර් වෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් ND ෆිල්ටර් එකක් යූස් කරන්න අපේ ලෙන්ස් එකට. මේකෙදී අපිට පුළුවන් ND ෆිල්ටර් එකේ අඳුරු ගතිය adjust කරලා එළියෙන් එන ආලෝකය කන්ට්‍රෝල් කරලා ඒක කොච්චර ඉරවුව වැඩි සිටුේෂන් එකක් වුණත් ඒක නෝමල් සිටුේෂන් එකක් විදිහට කන්වර්ට් කරගන්න. ඉතින් අනිවාර්යෙන්ම ND ෆිල්ටර් එකක් යූස් කරන්න. ND ෆිල්ටර්ස් ගැන කතා කරද්දී ඔයාලට ප්‍රධාන වශයෙන්ම මාකට් එකේ බලා ගන්න පුළුවන් වෙනවා variable ND ෆිල්ටර්ස්. ඒ කියන්නේ මේකෙදි ND ෆිල්ටර් එකේ අඳුර අපිට ඕන විදිහට adjust කරගන්න පුළුවන්. ND ෆිල්ටර් එකේ ring එකක් තියෙනවා. මේක අපිට ඕන විදිහට කරකවලා. ඉතින් මේ වගේ ND ෆිල්ටර් එකක් ගන්න එක ගොඩක් හොඳයි. එතකොට ඔයාට ඕන විදිහට එළියෙන් එන ලයිටින් කන්ට්‍රෝල් කරලා ඔයාගේ කැමරා එකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති ND ෆිල්ටර් එකක් කියන්නේ ඔයාගේ කැමරා එකට ගත යුතුම උපකරණයක්. මොකද ඔයා අවුට්ඩෝර් ෂූට් එකකට ගියහම සමහර වෙලාවට ගොඩක් අසරණ වෙනවා අවුට්ඩෝර් ලයිටින් ප්‍රශ්න නිසා. ඔයාට සමහර වෙලාවට ෂූට් එක හරියට කරගන්නත් බැරි වෙනවා ඔයාගේ හිතේ හැටියට. ඉතින් අනිවාර්යෙන්ම ඔයාගේ කැමරා එකට ND ෆිල්ටර් එකක් එකතු කරගන්න අමතක කරන්න එපා. තුන්වෙනියට මම කතා කරන මිස්ටේක් එක තමයි නැත්නම් ඔයා හදාගත යුත්තේ තමයි වීඩියෝ එකක ඔඩියෝ පාර්ට් එක. සමහර වෙලාවට වීඩියෝ එකක් එඩිට් කරද්දි මේ වීඩියෝ එක කරලා ෆයිනල් අවුට් කරද්දි ඔයා එච්චර සැලකිලිමත් වෙන්නේ නැහැ මේකේ ඔඩියෝ පාර්ට් එක ගැන. ඇයි අපි ඔඩියෝ පාර්ට් එක ගැන සැලකිලිමත් වෙන්න ඕන? අපි හිතමු ඔයා කරන වීඩියෝ එකේ මියුසික් එක ටිකක් අඩුවෙන් තමයි යන්නේ. ඒ කියන්නේ ඔයා වැඩි අවධානයක් යොමු නොකරපු හින්දා. ඉතින් මෙහෙම වුණොත් ඔයාගේ වීඩියෝ එක බලන වීවට සිද්ධ වෙනවා ඔයාගේ ඩිවයිස් වල වොලියුම් උඩරිම වැඩි කරගන්න. එහෙම වැඩි කරලත් සමහර වෙලාවට ඔයා කතා කරන දේවල් හරියට ඇහෙන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මෙහෙම වුණොත් අනිවාර්යෙන්ම ලොකු ප්‍රශ්නයක්. ඔයා කරන අවුට්පුට් එකේ හරිම රිසල්ට් එක ඔයාට ගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි අපි මේ දැන් කතා කරේ වොලියුම් අඩුයි කියන එක ගැනනේ. ඒ වගේම ඒකේ අනිත් පැත්ත කතා කරොත් අපි හිතමු ඔයාගේ වීඩියෝ අවුට්පුට් එකේ හිතනවටත් වඩා වොලියුම් එක වැඩි. එහෙම වුණොත් වෙන්නේ අනිවාර්යෙන්ම ඔයාගේ වීඩියෝ එක බලන වීවට එක හිසරදයක්. මොකද එයාගේ ඩිවයිස් එකේ වොලියුම් අඩු කරන්න සිද්ධ වෙනවා. සමහර වෙලාවට එහෙම අඩු කරලත් එයාගේ ස්පීකර්ස් දෙතරන සද්ද එනවා. ඒ වගේම ඒක ටිකක් අර ක්‍රැක් වෙච්ච සවුන්ඩ් එකක් එනවා. මේ වගේ ප්‍රශ්න වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයා වීඩියෝ එකක් නැත්නම් ප්‍රොජෙක්ට් එකක් එඩිට් කරද්දී ඔයාගේ ඔඩියෝ ලෙවල්ස් ගැන අනිවාර්යෙන්ම සැලකිලිමත් වෙන්න. ඉතින් ඔයාගේ ඔඩියෝ එඩිටින් නැත්නම් වීඩියෝ එඩිටින් සොෆ්ට්වෙයාර්ස් වලට දාලා ඔයාලට පුළුවන් මේ ඔඩියෝ එක නැත්නම් ඔයාගේ වොයිස් එකක් වෙන්න පුළුවන්, බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් වෙන්න පුළුවන්. මේක ඔයාට ඕන තරමට ලිමිට් කරන්න. හැබැයි අපි මොන ලිමිට් එකකටද මේක ලිමිට් කරන්න ඕන? ඉතින් Adobe Premiere වගේ සොෆ්ට්වෙයාර් එකක් යූස් කරද්දී ඔයාට ටයිම්ලයින් එකේ කෙරවලේ බලා ගන්න පුළුවන් ඔඩියෝ සිග්නල් පෙන්නන වෙනම බාර් එකක් තියෙනවා. මේ බාර් එකේ එක එක අගයන් තියෙනවා. ඉතින් ඔයා මේ බාර් එක දිහා බැලුවොත් ඔයාලට පේනවා ඇති මම මේ පෙන්නන එක්සැම්පල් එකේ මගේ ඔඩියෝ ලෙවල් එක රතු පාට වෙනවා. ඒ කියන්නේ මගේ මේ ඔඩියෝ බාර් එකේ කෙරවලටම ගිහිල්ලා වදිනවා. ඉතින් මේ විදියට ඔඩියෝ ලෙවල් එක රතු පාට වෙනවා කියන්නේ අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක බලන කෙනාට ඒක හිසරදයක් වෙනවා. කිසිම සැකයක් නැහැ. ඉතින් ඒක නිසා ඔයා වග බලා ගන්න මේ ඔඩියෝ ලෙවල් එක -6 කියන ලෙවල් එකේ දිග්ගටම රඳව ගන්න. ඉතින් මේකට ඔයාට කරන්න ඕන Adobe Premiere වල වගේ ඔයා එඩිටින් කරනවා නම් ඔයාට ගන්න සිද්ධ වෙනවා audio track mixer. මතක තියාගන්න audio clip mix එක නෙමෙයි. ඔයා ගන්න ඕන audio track mixer panel එක. මේකෙදි අපිට පුළුවන් individual
tracks වල volume වෙනම control කරන්න. උදාහරණයක් විදිහට අපි හිතමු අපේ project එකේ voice දෙකක් තියෙනවා. ඒ වගේම background music තියෙනවා සහ එක special effects තියෙනවා. මේවා ඔයාට වෙනම control කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලගේ timeline එක play කරලා බලලා මොන track එකේද මේ රතු සීමාව ඉක්මවා යන්නේ කියන එක බලලා ඔයාට මේ volume එක ගානට අඩු කරන්න. ඒ වගේ මේ විදිහට final හැම track එකකම volume එක අඩු කරාට පස්සේ ඔයාට ඕන විදිහට ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන master කියලා track එකක් පෙන්නනවා. එතනින් ඔයාගේ වීඩියෝ එකේ overall sound එක control කරන්නත් පුළුවන්. ඉතින් උපරිම try කරන්න මේ audio level එක -6 වලින් එහාට නොයන විදිහට control කරන්න. මොකද එහෙම වුණොත් ඔයාගේ වීඩියෝ එකේ output එක බලන viewer ට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ වීඩියෝ එක enjoy කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම මතක තියාගන්න මේ audio කියන එක අතිශය වැදගත් වීඩියෝ ප්‍රොඩක්ෂන් එකකදී. හතරවෙනියට මම කතා කරන mistake එක තමයි ගොඩක් දෙනෙක් clip on mic use කරනවා. අපි හැමෝම දන්න clip on mic එකක් තමයි Boya කියන්නේ. ඉතින් මම මේ use කරන්නේ Boya M1 කියන mic එක. ඉතින් ඔයාලා දැකලා ඇති මේ mics වලට battery එකක් use කරන්න වෙනවා. ඇයි මේ mic වලට battery එකක් දාන්න ඉන්නේ? ඉතින් ප්‍රධාන වශයෙන්ම මේ mic condenser mic ඒ කියන්නේ මේකේ recording වෙන audio එක line දෙකකට record වෙන්නේ. ඒ line දෙක stereo විදිහට තමයි audio එක final out වෙන්නේ. ඉතින් මේ function සම්පූර්ණයෙන් activate වෙන්න අනිවාර්යෙන්ම extra battery power එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒක නිසා තමයි මේකට extra battery එකක් අපිට වෙනම දාන්න chance එකක් දීලා තියෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් recording කරද්දී interview එකක් හරි මොකක් හරි මේ වගේ recording එකක් කරද්දී මේ battery එක දාන්න අමතක කරනවා. ඉතින් ඒක නිසා ඔයා recording එක කරන්න කලින් අනිවාර්යෙන්ම battery එක දාලාද කියලා check කරන්න වග බලා ගන්න. ඒ වගේම තමයි මේ clip on mic නැත්නම් Boya mic එකේ ඔයාලට බලා ගන්න පුළුවන් special unit එකක් තියෙනවා. ඒ කියන්නේ අපි battery එක දාන unit එක තමයි මම මේ කතා කරන්නේ. මේ unit එකේ modes දෙකකට switch කරන්න විශේෂ switch එකක් තියෙනවා. ඉතින් ඇයි මේ switch එක එන්නේ? මේ switch එක අපි වැරදි විදිහට use කරොත් මොකද වෙන්නේ? ඉතින් අපි හිතමු ඔයා direct DSLR camera එකකට ඔයාගේ Boya mic එක නැත්නම් clip on mic එක plug කරලා recording කරනවා. ඉතින් මේ විදිහට DSLR එක හරහා record කරද්දී අපි හිතමු ඔයා මේ switch එක smartphone කියන පැත්තට ස්විච් කරලා තිබ්බා කියලා. ඉතින් එහෙම වුණොත් සමහර වෙලාවට ඔයාගේ රෙකෝඩින් එක හරියට සිද්ධ නොවෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම මේකෙන් ෆයිනල් අවුට් එක ස්ටීරියෝ එන්නේ. සමහර වෙලාවට මොනෝ රෙකෝඩ් වෙන්න ඉඩ තියෙනවා. සමහර වෙලාවට ඔයාගේ හඬ අඩුවෙන් රෙකෝඩ් වෙන්න ඉඩ තියෙනවා. මේ වගේ ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් මේ හැම ප්‍රශ්නයක්ම ඔයා දැනගන්නේ එඩිට් එකට ඔයාගේ ඔඩියෝ ක්ලිප් එක ගෙනිච්චට පස්සේ. ඉතින් ඒක නිසා එඩිට් එකට යන්න කලින් ෂූට් එකේදීම මේ වැරද්ද නිවැරදි කරගන්න මතක තියාගන්න. ඒ වගේම තමයි ඒකේ අනිත් පැත්ත කතා කරොත් අපි හිතමුවා මොබයිල් ෆෝන් එකක් යූස් කරලා Boya mic එකකින් නැත්නම් clip on එකකින් රෙකෝඩ් කරනවා කියලා. ඉතින් එතනදී ඔයා DSLR කියන පැත්තට ඔයාගේ ස්විච් එක ස්විච් කරලා තිබ්බොත් එතනදීත් ඔයාගේ සවුන්ඩ් එක රෙකෝඩින් නොවි තියෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම සවුන්ඩ් එක ලෙවල් එක අඩුවෙන් රෙකෝඩ් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඕනම mic එකක් use කරද්දී සැලකිලිමත් වෙන්න. ඒකට battery එකක් දාන්න තියෙනවා නම් ඒ battery එක අනිවාර්යෙන්ම දාන්න. ඒ වගේම ඒකට special modes switch දීලා තියෙනවා නම් ඔයාගේ current situation එකට ගැලපෙන විදිහට ඒ switch එක on off කරන්න නැත්නම් ඒ mode එකට දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඊළඟට මම කතා කරන්නේ පස්වෙනි mistake එක ගැන. නැත්නම් ඔයා video editing කරද්දී හදාගත යුතු අවසාන mistake එක අද මේ video එකෙන් කතා කරන. ඒ mistake එක තමයි ඔයා video editing project එකක් කරද්දී සමහර වෙලාවට ඔයාගේ project එක කරන්න ඔයා use කරන video, music, assets මේ දේවල් එක එක තැන්වල තියෙන්නේ. සමහර වෙලාවට original video footages ටික වෙන hard drive එකක, ඒ වගේ මේකට use කරන PNG file assets මේවා තව hard drive එකක, මේකේ audio ටික තවත් තැනක. මේ විදිහට ඔයා recording කරලා editing වලට යනවා නම් අනිවාර්යෙන්ම මේක අදම නවත්තන්න. මේකට හේතුව තමයි අපි හිතමු යම් කිසි විදියකින් ඔයාට ඔයාගේ project එක ඔයාගේ PC එකේ editing කරලා මේක export කරගන්න බැරි වෙනවා මොකක් හරි ප්‍රශ්නයක්, technical ප්‍රශ්නයක් නිසා. ඉතින් ඔයාට සිද්ධ වෙනවා වෙනත් PC එකකට ගෙනහිල්ලා මේක edit කරන්න. හැබැයි ඔයාගේ video clips මේ files එක එක තැන්වල සමහර වෙලාවට ඔයා දන්නෙත් නැහැ මේවා කොහෙද තිබ්බේ කියලා. ඉතින් මෙහෙම වුණොත් අනිවාර්යෙන්ම ඔයාට මේ files වෙන computer එකකට ගෙනහිල්ලා edit කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. මොකද
ඒ ඔයාගේ අපිලිවෙල කම නිසා. ඉතින් අන්න ඒක නිසා මතක තියාගන්න ඔයා වීඩියෝ එඩිටින් ප්‍රොජෙක්ට් එකක් කරන්න කලින් ඔයාගේ ඔරිජිනල් ෆුටේජස් ටිකේ වගේම ඔයා එක්ස්ටර්නල් ඩිවයිස් එකකින් රෙකෝඩ් කරා නම් යම් කිසි සවුන්ඩ්ස් වගේක් ඒවා එකම තැනක ඒ වගේම ඔයා යූස් කරන ඇසට්ස් මේ විදියට එක ෆෝල්ඩර් එකක් ඇතුලේ කැටගරි කරලා වෙන වෙනම ෆෝල්ඩර්ස් හදලා ඔයාට පුළුවන් ගොඩක් පිළිවෙලට ඔයාගේ ප්‍රොජෙක්ට් එක ඕගනයිස් කරගන්න. ඉතින් මෙහෙම අවස්ථාවකදී අපි හිතමු මොකක් හරි ටෙක්නිකල් ප්‍රශ්නයක් නිසා ඔයාගේ කම්පියුටර් එක යූස් කරන්න බැරි වුණා කියලා. එතකොට ඔයාට පුළුවන් මේ ෆයිල් එකම නැත්නම් මේ ෆෝල්ඩර් එකම කොපි කරන් ගිහිල්ලා වෙනත් කම්පියුටර් එකක ඔයාගේ එඩිට් එක සුපුරුදු පරිදිම කරගෙන යන්න. ඉතින් මම විශ්වාස කරනවා අද මේ කතා කරපු දේවල් වලින් අනිවාර්යෙන්ම ඔයා දෙයක් ඉගෙන ගනි. ඔයාගේ ඊළඟ ප්‍රොජෙක්ට් එක මේ වැරදි අවොයිඩ් කරගෙන නැත්නම් මේ වැරදි මග හැරවාගෙන වැඩ කරන්න ඔයාට හැකියාව ලැබෙයි කියලා. ඉතින් විශ්වාස කරනවා ටියුටෝරියල් එක හොඳයි නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දායි කියලා ඔයාලා හැමදෙනෙක්ම. ඉතින් මෙවැනි වීඩියෝස් අනිවාර්යෙන්ම බලන්න ඕන නම් මොකක්ද ඔයා කරන්න ඕන? අනිවාර්යෙන්ම subscribe කරන්න අපේ channel එක. Adobe Premiere විතරක් නෙමෙයි Photoshop ඒ වගේම YouTube කරන්නේ කොහොමද සහ Adobe Audition ඒ වගේම තව මොනවද අපි කරලා තියෙන්නේ GIMP ගැන කතා කරලා තියෙනවා Filmora ගැන කතා කරලා තියෙනවා මේ වගේ ගොඩක් tutorial series අපේ channel එකේ තියෙනවා. ඉතින් මතක ඇතුව ලෝභ නැතුව subscribe කරලා යන්න අමතක කරන්න එපා. ඉතින් ආයිත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම SG Fernandes. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.